සුබ දවසක් කියලා පිළිගන්නවා SL Tips YouTube channel එකත් එක්ක එකතු වෙන ඔයාව සාදරයෙන් මගේ channel එකට ඕගොල්ලෝ මගේ තුලා ඉන්නේ SL Tips YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් ඔන්න යාළුවනේ සුපර් පරිදි තවත් අලුත් වීඩියෝ එකක් අරන් ආලා තියෙනවා. ඉතින් තවත් TRX earn කපුලන් site එකක් ඉතින් ගෙන තියෙනවා. ඉතින් අන්තිමට ගෙන වීඩියෝ වලට free TRX claim කපුලන් site එකක් ගෙන ඉතින් මේ වෙද්දි මම TRX එකක් මේ site එකෙන් claim කරන් ඉවරයි. ඉතින් දවසකට විනාඩි 10ක් වගේ පොඩි වෙලාවක් වැඩ කරලා මේ site එකෙන් මම TRX එකක් ගත්තා. ඉතින් ඔයාලට පුළුවන් ඒ වීඩියෝ එක බලලා ඒක වැඩ කරන්න. ඉතින් අද ගෙනල්ලා තියෙන්නේ tron page එකේ site එක. මේ site එක ගෙන දෙවෙනි වීඩියෝ තමයි මේක. ඉතින් මෙන්න මෙතන මම ගෙනාවා tron page එකේ site එකේ වැඩ කරන සම්පූර්ණ විස්තර. මේක සති දෙකකට කලින් තාම site එකේ payments හොඳටම දෙනවා. ඉතින් මේ site එකේ මම මේදී TRX 25ක් විතර payment කරන් තිනවා. තව TRX 9ක් විතර මට payment එකක් ගන්න තියෙනවා. ඉතින් මම ඒක පෙන්නන්නම් live ඕගොල්ලන්ට මේ වීඩියෝ එක මැදදී. ඉතින් ඔයාලට පුළුවන් මේ වීඩියෝ එකේ link එක බලා ගන්න description එකේම comment section එකේ pin කරලා. ඉතින් ඔයාලට පුළුවන් ඒකෙන් ගිහින් මේ වීඩියෝ එකේ මේ site එකේ වැඩ කරන දේ සම්පූර්ණයෙන් මුලින්ම බලා ගන්න. හරි ඒකත් මතක් කරන්න ඉතින් ඊට කලින් මතක් කරන්න කැමතියි. ඔයගොල්ලෝ මගේ channel එකට අලුත් යාළුවෙක් නම් මම මගේ channel එකෙන් emoney content tech content වගේ ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මගේ channel එකත් එක්ක එකතුලා ඉන්න පුළුවන්. පහළ තියෙන subscribe button එක click කරලා. ඉතින් වීඩියෝ හොඳයි නම් like එකක් දාන්න කියලා මතක් කරනවා. අපි යමු වීඩියෝ එකට. මම මේ site එකේ වගේ වැඩ කරන ඉතින් සම්පූර්ණයෙන් වීඩියෝ එකක් කරලා තියෙනවා. ඉතින් ඒ වීඩියෝ එකේ link එක මම දාලා තියෙනවා comment section එකේ description එකේ. ඉතින් මම මෙතන වැඩ කරන විදිය register ඉතින් මේ site එකේ කියලා ඉන්නේ මම මේකේ ඔයාලට පෙන්නන්නම් මම ගත payment එක සහ මේ site එකේ මේ විදිහ වැඩ කරන් යන විදිය. හරි ඔයාලට වෙනවා මගේ dashboard එක මේ වගේ තමයි පෙන්නන්නේ. මෙතන වෙනවා මම TRX 6.8ක් මේ විදිහ බයින්ලා තිනවා. TRX minimum withdraw ගන්න පුළුවන් මට දවසට TRX එකක් ගන්න 1.1 එකක් ගන්න පුළුවන්. ඉතින් මෙතන තමයි මගේ active plan එක. ඉතින් මෙන්න මේ plan එක free හම්බෙන plan එක. ඉතින් ඔයාලට free වැඩ කරනවා නම් මේ plan එකේ ඉන්න පුළුවන්. ඉතින් මේ plan එකෙන් ඔයාලට free වැඩ කරලා withdraw එක ගන්න හරියටම බලුවොත් දවස් 20ක් හෝ 25ක් වගේ යනවා. ඉතින් මේකෙන් TRX එකක් මයින් වෙන්න දවස් 10ක් යනවා. ඉතින් TRX එතකොට දෙකක් මයින් දවස් 20ක් යනවා. ඉතින් මේක free එකත් එක්ක බලමු. ඔයාලට දවස් 30ක්වත් මේකේ යනවා. free වැඩ කරලා TRX දෙකක් වගේ ගන්න. ඉතින් ඒක ඉතින් ඇත්තටම බොරු වැඩක්. ඔයාලට පුළුවන් TRX 5ක් වගේ වැය කරලා මේ වගේ plan එක activate කරලා මම මේ site එකේ දාපු තුන්වෙනි plan එක මෙතින් මේ වෙද්දි තියෙන්නේ තව දවස් 2ක් විතර එක plan එකක් මම පෙන්නන්නම්. මුලින්ම plan කියන section එකට ගිහින් එක plan එකක් අපිට දවස් 7ක් valid ඔයාලට වෙනවා. ඉතින් මේ වෙද්දි දවස් 5ක් වෙනවා මම මගේ පළවෙනි plan එක activate කරලා. ඉතින් මේ වෙද්දි මගේ පළවෙනි plan එක තව දවස් 2ක් විතර මම දැන්ම මේක withdraw එක ගන්නෑ. මොකද මට තව TRX 2.5ක් විතර එන්න තියෙන හින්දා ඉතින් මම මේක withdraw එක ගන්නේ මෙන්න මෙතන මේ plan එක ඉවරුනාට පස්සේ. හරි මම දැන් මගේ tron link wallet එකට ගිහින් පෙන්නන්න මේ site එකෙන් ගත්ත TRX 20 payment proof එක. ඉතින් මීට දවස් 10කට 15කට කලින් ගත්ත payment proof එකක් ගොඩක් පහළ ඇත්තේ. හරි ඔයාලට පේනවා මෙන්න මෙතන මෙන්න මේ දිනේ පේනවා 14 ඉතින් මම site එක ගැන වීඩියෝ ගෙනාව ගමන් වගේ තමයි මේක payment එකක් ගත්තින් TRX 20.5ක්. ඉතින් ඒ වගේම මම මීට කලින් ගත්තා TRX 5ක්. ඉතින් TRX මේ විදිහ 26ක් විතර site එකෙන් අරගෙන ඉතින් මේ මෙතන තව TRX 9ක් විතර එන්න තියෙනවා. ඉතින් TRX මට 34ක් 35ක් වගේ මේකේ මේ වෙද්දි මට earn කරන්න පුළුවන් වෙලා තියෙනවා. ඉතින් මට තව ඉස්සරහට plan එකක් activate කරලා plan දෙක තුනක් activate කරලා තව ලොකු profit එකකට යන්න පුළුවන්. ඉතින් මම මෙතන මුලින් පෙන්නන්නම් ඔකට ගන්න පුළුවන් plan ටික. ඉතින් මෙතන මෙන්න මේ plan දෙකේ විතරක් ඉන්න ලොකු plan වලට යන්න අවශ්‍ය නැහැ. ඔයාලට හිතෙනවා නම් ඔයගොල්ලෝ කැමති නම් විතරක් මෙන්න 50 TRX plan එකට යන්න පුළුවන්. නමුත් මම recommend කරන්නේ මෙන්න මේ වැඩිපුරම මෙන්න මේ plan දෙක තමයි ඔයාලට පුළුවන්. ඉතින් හොඳ profit එකක් ගන්න අඩුම risk එකකින්. ඉතින් risk එක කොහොමද කියන මේ site වල එහෙම තමයි site එකේ මම earn කරපු proof ටික ඔයාලට මම පෙන්නුවේ. හරි ඉතින් site එකේ ප්‍රධාන විස්තර ටික මම කිව්වාගේ ඔයාලට අර වීඩියෝ එකෙන් බලා ගන්න පුළුවන්. ඉතින් site එකේ minimum withdraw TRX දෙකෙන් free එකක් අපිට TRX එකමාරක් හෝ දෙකක් මට මතක විදියට අපේ referral link එකකින් බලා ගන්න පුළුවන්. ඉතින් මම site එකේ link එකක් දාලා තියන්නම් ඕනනම් comment section එකේ. ඕවට නැත්නම් වීඩියෝ බලලා සම්පූර්ණයෙන් මෙන්න මේ වීඩියෝ එක බලලා සම්පූර්ණ වැඩ කරන්න පටන් ගන්න පුළුවන්. හරියට site එකේ වීඩියෝ බලලා ඒ වගේම මතක් කරගන්න කැමතියි ඔයාලට පුළුවන් මේ Telegram channel එකට join වෙලා අලුතෙන් මේ aidrops emoney sites ගැන ඉක්මනින්ම දැනගන්න. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරුවේ එහෙනම් පොඩි මේ site එකේ withdraw proof වීඩියෝ එකක්. ඉතින් පොඩි වීඩියෝ එකක් ඔයාලට මේ site එකේ තාමත් වැඩ කරන්න පුළුවන් කියලා අප්ඩේට් එකක් ගෙන්න තමයි මේ වීඩියෝ එක ගෙනාවේ. ඉතින් site එක තාම payments දෙනවා බය වෙන දෙයක් නෑ. ඉතින් කොයිලා site එක payments දෙන්නේ නැවත් අයින් නැහැ. ඉතින් අපි කාටවත් කියන්න බෑ. ඉතින් ඒකත් මතක් කරනවා. ඉතින් Telegram channel එකට join වෙන link එකත් ඔයාලට comment section එකේ බලා ගන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එක තමයි මේ tron page එකෙන් site එක ගැන ඔයාලලා විශ්වාස වැඩි කරන්න මම අද වීඩියෝ ගෙනාවේ. එහෙනම් ඉතින් අලුත් වීඩියෝක් ගේන්න ඉක්මනින්ම මේ වගේ TRX emoney earn කරපු වීඩියෝ එකක්. ඉතින් එතකන් ඔබට සුබ දවසක්.